ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා රොනයා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට. ඉතින් මම ඔයාලට අරගෙන ආවේ වටිනාකම කවදාවත්ම අඩු වෙන්නේ නැති සහ ලංකාවට අලුතින්ම ආපු බුෂ් එක රුපියල් 9000ට 10,000ට ඒ වගේ මුදලකට ආපු ලස්සනම වටින වර්ග වලින් ලස්සන මදර් ප්ලාන්ට් එකක් මල් එක්කම ප්ලාන්ට් පහක පැකේජ් එකක් තමා මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේ පැකේජ් එකට මොනවද තියෙන්නේ කියලා. එකම පවුලේ සෙට් එකක් තමයි තියෙන්නේ. ඔයාලා දන්නවා ඉතින් ලිලි පවුල කිව්වහම මේ ඉන්නේ ලිලි රෙඩ් එක. ලිලි රෙඩ් කියන්නේ එයාට අපි කාවා කියලත් කියනවා. කාවා නෙවෙයි ලාවා. ලාවා නැත්තම් ෆ්ලේම් කියලත් කියනවා. ඉතින් ලස්සන මල් දෙකක් එක්ක මෙන්න මේ කට් කරගන්නත් පුළුවන් ලස්සන මදර් ප්ලාන්ට් එකත් එක්ක ඊළඟට ඉන්නවා බැන්ඩරෝලා රෝජා. ඉතින් ඔන්න එයාගෙත් වටිනාකම රුපියල් 3500කට විතර මලක් එක්ක මදර් ප්ලාන්ට් එකක් අලෙවි වන මෙන්න මෙයාවත් කට් කරගන්න පුළුවන්. හරිම ලස්සන. ඔන්න මල් කැකුළකුත් තියෙනවා. එයාවත් ඉන්නවා මේ පැකේජ් එකට. ඒ එක්කම ඉන්නවා මටාටා. මටාටා කියලා කියන්නේ හරිම ලස්සන වගේම චාම් මලක් තියෙන. බලන්න මාරම ලස්සනයි. අවුට්ලයින් එක මාරම ලස්සනට ගිහිල්ලා තියෙන බයි කලර් වෙන ලස්සන ප්ලාන්ට් එකක් තමයි මටාටා. ඔන්න එයාවත් ඉන්නවා මේ පැකේජ් එකට. ඒ එක්කම ඉන්නවා ලිලි. ලිලි පින්ක් එක මල් තුනක් එක්ක ලස්සන මදර් ප්ලාන්ට් එකක් එයත්. ඔන්න එයත් ඉන්නවා මේ පැකේජ් එකේ. ඒ එක්කම ලිලි වයිට් එක. ලිලි වයිට් කියන්නේ කාවා. ලාවා කාවා චුට්ටක් ඉතින් පැටලෙනවා. මේ තියෙන්නේ කාවා එක. එයාගෙත් මලයි කැකුළක් එක්ක කට් කරගන්න පුළුවන් ලස්සන මදර් ප්ලාන්ට් එකක් තමයි තියෙන්නේ. ඔන්න ඉතින් මේ පැකේජ් එකට මෙයාවත් ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ලංකාවට අලුතින්ම ආපු වර්ග සෙට් එක ඔයාලගේ තාවනට එකතු කරගන්න. එහෙමත් නැත්නම් අලුතින්ම අලුත් වර්ග හදන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ පැකේජ් එක ගන්න. ඉතින් ඔයාලා දන්නවා මේ වර්ග කොච්චර වටිනවද කියනවා නම් අපි දන්නවා කාවා ගහක් මලක් එක්ක රුපියල් 2500න් උඩ තමයි යන්නේ. එතකොට රෝජා පැළයකුත් මං ඉස්සෙල්ලා කීවා වගේම රුපියල් 3000 3500න් උඩ යන්නේ. මටාටත් ඒ වගේ. ඉතින් මේ ඔක්කොම ගොඩක් වටින වර්ග. ඉතින් මේ පැළ සෙට් එකම රුපියල් 10,400කට ඔයාලට ගන්න පුළුවන්. 074 28 78 978 මැසේජ් එකක් දාන්න.